සුබ දවසක් ඔයාලා හැමදෙනාටම. ඔයාලා අදත් මේකට වෙලා ඉන්නේ SLD Tech Pro YouTube channel එකත් එක්ක. ඉතින් මම අද කතා කරන්න යන්නේ YouTube videos කොහොමද ඔයාලගේ phone එකට download කරගන්න කියලා. මම අද YouTube videos phone එකට download කරන්න ක්‍රමයක් 3ක් කියලා දෙනවා. එහෙනම් අපි යමු වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා ඔයා තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් දැන් අපේ channel එක subscribe කරලා notification on කරලා තියාගන්න. ඒ වගේම මේ වීඩියෝ like එකක් දාන්න, share පාරක් දාන්න වගේම යටින් comment එකක් දාන්න අමතක කරන්න එපා. එහෙනම් අපි යමු වීඩියෝ එකට. අද කතා කරන පළවෙනි YouTube video download එක තමයි YT1S කියන්නේ. ඔයාලට ඒකට කරන්න තියෙන්නේ ඔයාලගේ phone එකේ Google Chrome app එක open කරගන්න. ඊට පස්සේ මෙන්න මෙතන yt1s.com කියලා search කරගන්න. ඊට පස්සේ මෙන්න මෙතනින් ඔයාලා copy කරගත්ත YouTube video එක copy කරගත්ත link එක paste කරගන්න. YouTube video එකේ link එක copy කරගන්න මම මුලින්ම YouTube එකට යනවා. මම දැන්ට මෙන්න මේ වීඩියෝ එක සිලෙක්ට් කරගන්නවා. මෙතන මෙන්න මේ share කියන බටන් එක ක්ලික් කරලා මෙන්න එන copy link කෙනෙක් ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ මෙන්න මෙතනින් ක්ලික් කරගෙන ඉල්ල මේ link එක paste කරන්න. ඊට පස්සේ convert කියන බටන් එක ක්ලික් කරන්න. ඊට පස්සේ මෙන්න මෙතන ෆොටෝ එකකුත් එක්ක මෙන්න මෙතනින් එනවා get link කියලා එන්නේ එක ක්ලික් කරන්න. ඊට පස්සේ මෙන්න මෙතන download කියන බටන් එක ක්ලික් කරන්න. ඊට පස්සේ මෙන්න මේක ඔයාගේ gallery එකටම download වෙනවා. මම දැන් ඔයාලට ඒක play කරලා පෙන්නන්නම් කොච්චර හොඳ quality එකක් එක්ක වීඩියෝ තියෙනවද කියලා. අද මම කතා කරන දෙවෙනි YouTube video downloader එක තමයි savefrom.net කියන්නේ. ඒකටත් කරන්නේ ඔයාලා Chrome එක open කරගන්න. ඊට පස්සේ මෙතන savefrom.net කියලා search කරන්න. ඊට පස්සේ ඔයාලා copy කරගත්ත link එක මෙතනින් paste කරන්න. මම දැන් කලින් copy කරගත්ත link එක paste කරගන්නවා. ඊට පස්සේ මේක න enter කරන්න ඕනේ නැහැ. මේව load වෙනවා. ටික වෙලාවකින් මෙන්න මේ වගේ download කියලා pop up එකක් එනවා. මෙන්න මෙතන මේක download කියන එක ක්ලික් කරලා පස්සේ මේක gallery එකටම download වෙනවා. මේ තියෙන්නේ වීඩියෝ එක. අද මම කතා කරන තුන්වෙනි සහ අන්තිම YouTube video downloader එක තමයි vidmate කියන්නේ. ඔයාලට ඒකටත් කරන්න තියන්නේ Google Chrome එකට යන්න. Chrome එකට ගිහලා මෙන්න මෙතන උඩ vidmate කියලා search කරන්න. ඔයාලට මෙන්න මේ වගේ search list එකක් බලන්න පුළුවන්. මෙන්න මෙතනින් පළවෙනි link එක click කරන්න. ඊට මෙන්න මෙතන official download කියලා බටන් එකක් තියෙනවා. මෙන්න මේක click කරලා ඔයාලට මෙන්න මේක download කරන්න පුළුවන්. ඊට පස්සේ download වෙලා ඉවරනාට පස්සේ මෙන්න මෙතන උඩින් පුංචි pop එකක් එනවා. ඒක ක්ලික් කරලා install කියන බටන් එක දුන්නාට පස්සේ මේක ඔයාලේ phone එකට install වෙනවා. මම දැන් ඒක install කරලා තියෙන හින්දා මම ඔයාලට install කරලා පෙන්නන්නේ. මම දැන් app එක ඇතුළට යනවා. ඔයාලට මේකේ එක site වල videos ඔයාලට download කරන්න පුළුවන්. මෙන්න මෙතනින් ඔයාලට එක menus තියෙනවා. මේකත් හරියට YouTube එක වගේ තමයි. ඔයාලට ඕන නම් මේක YouTube එක වෙනුවට පාවිච්චි කරන්න පුළුවන්. ඒකට ගන්න තියෙන්නේ මෙන්න මෙතන මේ කියන tab එකට ගිහිල්ලා ඔයාලගේ account එක මේකට add කරන්න. එතකොට මේක ඔයාලට YouTube එක ඔය පාවිච්චි කරන්න පුළුවන්. තව මෙන්න මෙතනින් ඔයාලට ඕන එක settings වෙනස් කරගන්න පුළුවන්. දැන් බලමු වීඩියෝ එක download කරන්නේ කොහොමද කියලා. ඔයාලට මෙන්න මෙතනින් search එකක් තියෙන්නේ. ඔයාලට ඕන විදියට වීඩියෝ search කරලා ගන්න පුළුවන්. නැත්නම් link එක paste කරලා ගන්න පුළුවන්. මම දැන් මෙතන කලින් link එක paste කරනවා. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති මෙන්න මේක open වෙනවා. මෙන්න මෙතන download කියන එක click කරන්න. ඊට පස්සේ ඔයාලගෙන් මෙන්න මේ මානා music විදියට මෙන්න මේ 256 කිලෝබයිට් වලින් download කරන්න පුළුවන්. වීඩියෝ එකක් නම් උපරිම download කරන්න. මම දැන් මෙන්න මෙතන 240p කියලා ගරියලා මේ download කියන එක ක්ලික් කරනවා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන එක download වෙනවා. මේක download වෙනවා මෙන්න මේ වගේ message එකක් එනවා. ඔයාලට ඕන නම් මෙතනින් මේක play කරලා බලන්න පුළුවන්.
නැත්නම් ගැලරියට ගිහිල්ලා මෙන්න මේ වගේ ප්ලේ කරලා බලන්නත් පුළුවන්. ඔයාලට පේන ඇති ඒකත් හොඳ ක්වොලිටි එකක් එක්ක ඩවුන්ලෝඩ් වෙලා තියෙනවා. හරි එහෙනම් අද කතා කරේ ෆෝන් එකට YouTube වීඩියෝස් ඩවුන්ලෝඩ් කරන්න පුළුවන් ක්‍රම 3ක් ගැන. අපි නැවතත් මෙන්න මේ වගේ වීඩියෝ එකකින් ඉක්මනින් හමු වෙමු. ඔයාලා මගේ channel එක තාමත් subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා notification on කරලා තියාගන්න. ඒ වගේම මේ වීඩියෝ එක like කරන්න, share කරන්න වගේම පහලින් comment එකක් දාන්නත් අමතක කරන්න එපා. එහෙනම් හැමෝටම සුබ දවසක්.